ඔන්න ඉතින් අදත් සචියා බ්‍රෝ අලුත් වීඩියෝ එකකින් ආවා ඔයගොල්ලෝ ගාවට. ඔන්න ඉතින් ඔයගොල්ලෝ අපේ sarungal සීසන් එකේ sarungal වීඩියෝ වලින් තුන්වෙනි වීඩියෝ එක. අපි පළවෙනි වීඩියෝ එක ගෙනාවා gemba sarungalayak කෑලි අලවලා. ඉතින් අපි දෙවෙනි වීඩියෝ එක ගෙනාවා combo sarungalayak මුලින් ඉඳලම හදන විදිහේ ඉඳලම අලවලා උඩ යවන එක දක්වාම. ඉතින් අපි ඔන්න තුන්වෙනි වීඩියෝ එක ගෙනාවා ගොඩක් කට්ටිය කියලා තිබ්බා Ibba sarungalayak ඕනේ කියලා. ඉතින් අපි ගෙනාවා Ibba sarungalayak තුන්වෙනි වීඩියෝ එකෙන්. ඉතින් අපි Ibba sarungalayak මුලින් ඉඳන්ම හදලා ඒක අලවලා ඒක උඩ යවන දක්වාම වීඩියෝ එකක් කරනවා. මිමි එක්කම මේ සැරේ ගෙනාවා වීඩියෝ එකේ කෝට් වල මිමි එක්කම ගැට ගන්න විදියයි හැමදේම එක්කම. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. මාව subscribe කරන්න සචියා බ්‍රෝ. මෙන්න මේ වගේ හරි කෙලින් තියෙන හොඳ කිතුල් පිටක් අපි කපා ගන්න ඕනේ. මේ වගේ හයිය කිතුල් පිටක් කපා ගන්න ඕනේ මොකද අපි ලොකු සරුංගලක් හදන්න යන හින්දා. ඊට පස්සේ මෙන්න මේ ඔක්කොම රැහ ගන්න ඕනේ. පරිස්සමට රැහ ගන්න ඕනේ මොකද නැත්තම් කිතුල් පිට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒව ඩැමේජ් වෙලා තිබ්බොත් සරුංගලේ උඩ ගියාට පස්සේ ආයි දෙකට කැඩෙන්න පුළුවන්. මොකද අපේ ගිය සැරේ හදපු ලොකු gemba සරුංගලයකට බඩු සෙට් වුණා උඩදී. හරි ඉතින් අපි ඔන්න උනබට අත්පුර හදාගත්තා අපේ Ibba sarungalයට. Ibba sarungal අත්පුර දැන් අපි ගා ගන්න ඕනේ දෙපැත්තෙන්. ගාගෙන හරියට අපි ඔයගලන්ට දිග පල්ල කියන්න. මැද කූරේ හරි මැද්ද හොයා ගන්න ඕනේ. ඒ හොයා ගන්න මම දැන් ටේප් එකක් යූස් කරනවා. ඔයගොල්ලෝ ටේප් එකක් යූස් කරොත් හරියටම නිම්මටම ගන්න පුළුවන්. ඒ වුණාට අරකට සාර්ථකයි. හරි මෙතන අපිට 16ක් අඟල් 16ක් ආව. 16 දෙකෙන් බෙදුවම 8යි. ඉතින් අපි හරි මැද්දම 8. ඉතින් 8 ගන්න ඕන සයිස් එක. අනිවාර්යෙන් මෙතන එන්න එහෙම මාක් කර ගන්න ඕනේ. ඉතින් මේකට අපිට ඕනේ යටටත් පත්තක්. යටට මොරට වගේ පත්තක් ඕනේ. ඉතින් මේ පත්තක් අපි එකක් ගාලා හදාගත්ත අර විදිහටම. ඒකෙත් අපි හරි මැද හොයා ගන්න ඕනේ අර වගේ වීඩියෝ එක වගේම. ඒක හොයාගන්නේ ඒකත් මේ වගේම අර කලින් වගේම ටේප් එකක් තියලා මෙන්න මේ පුරුත් එකකට එහෙම බලන්න. කියනවා අඩි 19 මාරක්. 19 මාරක් කියන්නේ ඉතින් බලන්න ඕනේ එහෙම වුණොත් අඩි 9 වගේ 8 මාර වගේ. 8 මාර වගේ එන්නේ මැද්දට. එන්න මෙතන. එතන හරි මැද්ද කියලා මාක් කරගන්න ඕනේ. මාක් කරගෙන අපි වැඩේට වයිමු. හරි ඉතින් මෙන්න මේ විදිහට අත්පුර හොඳට ගා ගන්න ඕනේ. මේ තව ගොඩක් ගෑවෙන්න ඕනේ. ඉතින් අපේ මේ වැඩේට කිතුල් පිට්ටකුයි මැදට දාන්න උනබට අත්පුරයි පල්ලෙහාට දාන්න උනබට අත්පුරයි කූරු 3ක් ඕනේ. ඉතින් අපි ගත්ත කිතුල් පිට්ට අඩි 7ක් තියෙනවා. අඩි 7යි කාලක් වගේ 7මාරක්කට කිට්ටු වෙන්න වගේ කිතුල් පිට්ට උස තියෙනවා. එතකොට මේක අපේ යටට දාන කූර. යටට දාන කූර අඟල් 42ක්. අඟල් 42ක් කූර තියෙනවා. අඟල් 42ක් කියන්නේ අඩි 3මාරක්. අපේ අනිත් කූර මේක අඟල් 63ක් තියෙනවා. අඩි 5ක් වගේ. අඩි 5කට කිට්ටු වෙන වගේ මේ කූර තියෙනවා අපේ. ඉතින් අපි වැඩේට බහිමු. sarungalee Ibba sarungalee හදන්න අඩි 7ක් උස. හරි ඉතින් අපේ කිතුල් පිත්ත පිටිපස්සට ශක්තිමත් වෙන්න කිතුල් පිත්ත මොකද හුලම් තද වෙද්දි කැඩෙන්න බලනවා. ඒකින්ද අපි උනබට පත්තක් ගැට ගන්නවා. ඉතින් මේ උනබට පත්ත දැන් කපා ගමු අපි. ඒක ගොඩක් වෙලාවට සෙන්ටිමීටර් 15ක් අඩි භාගයක් වගේ තමයි අපි කපා ගන්නේ. කපාගෙන ඒකත් පොඩක් ගා ගන්න. මහත ගොඩක් වැඩි කර ගන්නත් එපා. මොකද එහෙම වුණොත් කිතුල් පිටතට ගැට ගහ ගන්නත් අමාරුයි. ඒ කට්ටියක් ගා ගන්න ඕනේ පිටිපස්සේ.
හරි ඉතින් අපේ ඉබ්බ සරුංගලේ අත්කුර ගැට ගහ ගන්න හදන්නේ අපි. ඔන්න ඉතින් දැන් අපි කිව්ව විදිහටම අත්කුර කරගන්න. මේකේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් පිට කොටකට ඉඩක් තියලා ගත්තොත් මෙන්න මේ හරිය වගේ තමයි අපේ පට්ටම හැදෙන්නේ. ඒකට පට්ටම මෙන්න මේ හරියට වගේ තමයි අත්කුර ගැට ගහන්නේ. ඉතින් අපි අත්කුර ගැට ගහ ගන්න කාලේ අපි කලින් කපාගත්ත පත්ත අනිවාර්යයෙන් මෙන්න පිටිපස්සට තියලා මෙන්න මෙහෙම බැද ගන්න ඕනේ. එහෙම බැදගන්නේ හුලන් තද වෙද්දී සරුංගලේ පිටුල් පිට කැඩෙන්න පුළුවන්. ඒකින්ද. ඉතින් අපි පත්ත ගැට ගහගමු අපේ පිටුල් පිටට තියලා. අර ඉතින් අපේ පත්ත මෙන්න මේ විදිහට පිටුල් පිටේ පිටිපස්සට තියලා ගැට ගහ ගන්න ඕනේ. හරි ඉතින් අපි අත්කුර ගැට ගහ ගන්නයි හදන්නේ. අපි පිටිපස්සෙන් පත්තක් ගැට ගහගත්තා කිතුල් පිටේ මෙන්න මේ විදිහට. ඉතින් දැන් අපි අත්කුර ගැට ගහ ගන්න හදන්නේ. මේ පත්තේ හරි මැදට වගේ වෙන්න එහෙම තියලා අපි හොඳට මෙන්න මේ අතටත් හරි ඉතින් ඔන්න අපි අත්කුර ගැට ගහගත්තා. අත්කුර ගැට ගහගෙන ඉවරයි. දැන් අපි පල්ලෙහාට යටින් ගැට ගහ ගන්න පත්ත ගැට ගහ ගන්න ඕනේ. අපි ඒක ගැට ගහගමු. හරි එමුණොත් දැන් අපි සරුංගලේ ගැට ගහ ගන්න තියෙන්නේ. අපි මේ අයිනෙන් නූලක් ගැට ගහගත්තා. ඒක අපි කොම්බෙත් කිදෙන මුලින්ම මෙතනට ගැට ගහගනිමු. ඊට පස්සේ අපි බලමු මෙතනට ගැට ගහගෙන සරුංගලේ ගැට ගහගන්න. දැන් වීඩියෝ අපි ගැට ගහගෙන ඉවරයි. දෙපැත්ත යට නූල් දෙක අපි යටින් පත්තත් ගැට ගහගත්තා. හරි ඉතින් අපිට උඩ පත්ත තමයි ගැට ගන්න තියෙන්නේ. උඩ මෙතන. හරි ඉතින් එතන ගැට ගහ ගන්න අපි මුලින්ම ගන්න ඕනේ දෙමින් මේ සාමාන්‍යයෙන් මේ අයිනිද අඟල් 7ක වගේ දුරක් අඟල් 6ක වගේ දුරක් අරගෙන මෙන්න මේ වගේ තැනකින් අපි නූල ගැට ගහ ගන්නවා මුලින්. ඉතින් මේ විදිහට සරුංගලේ පළවෙනියම සැකිල්ල මෙන්න මේ විදිහට කෙටියෙන් බැඳ ගන්නවා. ඊට පස්සේ තව වැඩ ටිකක් තියෙනවා. ඒ ටික කරමු දැන් අපි. හරි ඉතින් අපි යට කූරෙන් යටපත් වෙන යට ගා ගන්න මේ විදිහට කොනේ. කෙලින්ම ඔයගලන්ට ඕන නම් මෙහෙම ඇද ගන්නත් පුළුවන්. මෙතනට මම එහෙම අදින්නේ නැහැ. මොකද මේ මගේ උඩ කූර මම ගොඩක් හොඳට ගාගත්තා. හොඳට ඇකිලෙන්න ඕන හින්දා මම ඒකින්ද ඉස්සල්ලාම මේක අයිර නමා ගන්න ඕනේ හින්දා මේ පැත්තට ආධාරක විදිහට ඇතුළට මුලින්ම මේ පැත්තට නමලා මේක හොඳට ආධාරක විදිහට නමා ගන්නවා. ඊට පස්සේ මෙතනින් ගැට ගන්නවා. අපි යට කූර පොඩක් තදට ගාගත්තා. හොඳට හයියට ටිකක්. ඒක හොඳට බර වෙන්න මම මෙහාට බැඳගත්තා. ඉතින් අපි දැන් අවසාන නූල බැඳ ගන්නන්නේ මෙතනට බැඳලා මේ උල වගේ මෙතන පල්ලයට බැඳ ගන්න තියෙන්නේ. හරි ඉතින් අපි ඒක දැන් බැඳගමු. මෙන්න මේ අයිනෙන් නූල ගැට ගහලා මෙන්න ගත්තා. යටින් ගැට ගහගත්තා. මෙතනින් ඊට පස්සේ ඒ විදිහටම මෙතනට ගැට ගහලා ඒක අර අතන උඩට ගැට ගහ ගන්න.
ඉතින් ඔන්න ඉතින් අපේ ඉබ්බා සරුංගල හදාගෙන ඉවරයි. ඉතින් අපි මේකත් වෙල්ලට ගිහිල්ලා උඩ යවලා බලමු.